අද අපි බලන්නේ කොහොමද Kinemaster එකේ වීඩියෝ එක රිවර්ස් කරන්න කියලා. ඒතර මම මේ විදිහට අපි වීඩියෝ එකක් ගන්නවා මම මෙන්න මේ ඇවිදින වීඩියෝ එක ගන්නවා. ඒක ඉතින් ඕන කෙනෙක්ට තේරෙනවානේ ඉස්සරහට පස්සට යන්නේ කියලා. ඒතර මම ඒක මෙන්න මෙතන තියෙනවා රිවර්ස් කියන එකක්. කියන්නේ ඒක මං ගියේ ක්ලිප් වීඩියෝ ක්ලිප් එක ක්ලික් කරා ඊට පස්සේ රිවර්ස් කියන එකට ගියා. එතකොට මෙන්න මේ විදිහට එකක් එනවා. එතකොට ඒක මුකුත් කරන්නේ නැතුව ඒ විදිහටම තියාගෙන ඉන්න. හරි දැන් අපි බලමු කොහොමද ඒක රිවර්ස් වෙලා තියෙන්නේ කියලා. ඔන්න ඔය විදිහට යාලා පස්සට යනවා වගේ වෙන්නනවා රිවර්ස් කරද්දී. එන්න ඒක ඉතින් කියන්න ඕනේ නැහැ එක්ස්පෝර්ට් කරන්න. මෙන්න මෙහෙම මෙතන තියෙන එක්ස්පෝර්ට් බටන් එක ක්ලික් කරාම ඔය විදිහට එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් මට එක්ස්පෝර්ට් කරන්න ඕනේ නැහැ. මම ඔයාලට පෙන්නන්න කරේ. හරි. එහෙනම් තවත් වීඩියෝ එකකින් ආය හම්බෙමු. මේක පාවිච්චි කරලා ලස්සන වීඩියෝස් හදන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම ඉස්සරහට මම මේ වගේ වීඩියෝස් කරන හැටිත් පෙන්නනවා. අපිත් එක දිගටම රැඳිලා ඉන්න අපිව subscribe කරලා තියාගන්න.